අපිට දැන් වාර්තා වෙලා තියෙනවා විශේෂම බුද්ධිංශ වාර්තා තව්හික් ජමාල් ජමාත් සංවිධානයත් මේවැයි තිබුණ දේශපාලන සම්බන්ධීකරණ ගැන දැන් මේ පිළිබඳව පෞද්ගල දවස්වලම රාජපක්ෂවරු විශාල වශයෙන් පාර ගැහුවේ මේ රජයට නමුත් ඒ සමගම දැන් මේවා කවුද මේ සංවිධානය බිහි කරේ ලංකාවට ශරියා නීතිය ගෙනාවේ කවුද ගැසට් කරේ කවුද මේ ඔක්කොම කරපු කට්ටිය අද ඇවිල්ලා සුදුන වගේ කතා කරනහද මේවා ඔක්කොම හදපු කට්ටිය ඒ කට්ටිය ඇමරිකාවේ හැදුවේ ISIS සංවිධානය ඉරාකයට එරෙහිව ඒ වගේ දෙයක් තමයි අද වෙලා තිබෙන්නේ දැන් මේ බලන්න අපිට ලැබුණ වාර්තානුව the intelligence authorities have now established that during the Rajapaksa regime a secret account of the defense ministry had funded Tauhid Jamaat Budubala Sena and other Muslim and Buddhist extremist groups Taufik Jamaat සංවිධානය සහ බුදුබල සේනා වැනි සංවිධාන සහ අනිකුත් සංවිධාන මේ සංවිධානවලට සම්පූර්ණ සහාය දීලා තියෙන්නේ ගෝඨාභය රාජපක්ෂ. ඒ විතරක් නෙවෙයි දැන්ට අලුත්ම ආරංචිය අපිට ඇවිල්ලා තියෙනවා මඩකලපුව ඝාතනය. පොලිස් කොස්තාපරුන් දෙන්නෙක් අර මාර්ග බාධකයේදී කැටි වලින් කපලා බෙල්ල කපලා මරපු එක. ඒකේ ඒ දෙන්නට සම්පූර්ණ ඒ පරිසරය හදලා දීලා ඒකේ ইনফরমේෂන් දීලා ඒකේ බුද්ධිමේව කළා ඒ තැන්වලට ඒගොල්ලන්ගේ යොමු කරලා ඒක කරන්න කළා තියෙන්නේ හමුදාවේ හිටපු නිලධාරීන් 4 දෙනෙක් මේ ගෝඨාභය රාජපක්ෂට සම්බන්ධ කට්ටිය කියලා දැන්ට ඉදරව්වගෙන එනවා බුද්ධිංශ වලින් 26 දෙනෙකුට ඒ කාලේ පඩි ගෙවලා තියෙනවා තව්හීද් ජමාත් සංවිධානයේ 26 දෙනෙකුට වැටුප් ගෙවලා තියෙනවා එතකොට මේකේ ඒ අබ්දුල් රසික් කියන එක්කෙනා එයා තමයි ලේකම්වරයා විදිහට මේ සංවිධානයේ හිටියේ මේ සංවිධානයේ හිටපු ඒ ලේකම්වරයා මේ හමුදා බුද්ධිංශ සමාජිකයෙක් කියලා ඌට වැටුප් ගෙවලා තිබෙනවා. එතකොට ඒ වගේම හිටපු මේජර් ජෙනරල්වරයෙක් තමයි මේ සියලුම වැඩ කටයුතු සම්බන්ධීකරණය කළා තිබෙන්නේ. එහෙනම් මේක පිටිපස්සේ ඉන්න දෑත කවුද? තව්ෆික් ජමාල් එකේ අදත් ඒක අපිට තවදුරටත් දැන් වබගිවහක් කරගෙන යනවා. තව මාසයක් යනට පෙර තමුන්නාහසලාට මේ පිළිබඳව සියලුම තොරතුරු තමුන්නාහසලාට අපිට පුළුවන් වෙයි එලිදරව් කරන්න. එතකොට නියම දේශප්‍රේමීන් කවුද? ඔය කියන වීරයෝ කවුද කියලා අපිට එලිදරව් කරගත හැකියි. අන්තවාදී කණ්ඩායම් සමග ඉතා සමීපව කටයුතු කළ පිරිසක් සම්බන්ධයෙන් අමාත්‍යවරයා මෙහිදී හෙළිදරව් කළා. නෙවෙයි මේ තියෙන්නේ මේ තව්හික් ජමාත් සංවිධානයේ මේ ප්‍රධානින් එදා හිටපු ජනාධිපතිවරයාත් එක්ක හම්බ වෙන පින්තූරේ. මෙතන තිබෙන්නේ. එතකොට උඩ තට්ටුවේ තියෙන්නේ අපේ වීරෝදාර දේශප්‍රේමියා ගම්මන්පිල ඒ කට්ටියත් එක්ක ඉන්නවා. මේ වගේම ඡායාරූප තියෙනවා විමල් වීරවංශත් එක්කත් හම්බුණ කට්ටිය. එතකොට ඔය ඉන්න අන්ත ජාතිවාදී ස්තරය තමයි මේගොල්ලොත් එක්ක ඉන්නේ. ගම්මන්පිලලා වීරවංශල ගෝඨාභයල මේ කියන කට්ටිය තමයි මේකේ මේකත් එක්ක සම්බන්ධ වෙන්නේ. මේ කාත් එකද මේ ගිවිසුම් අස්සම් කරන්නේ. ඒ ආණ්ඩුවේ ඇමතිවරයෙක් වෙලා හිටපු හිස්බුල්ලායි තල සලහ පෙරුමයි හදනවා මොකද මඩකලපුව ශරියා විශ්වවිද්‍යාලය ආරම්භ කරන්නට අස්සම් ගැහුවා. අද කතා කරනවා මේ විශ්වවිද්‍යාලය වහාම මේව කරන්නට උනේ මේක කරන්න දෙන්න එපා කියලා. නමුත් අස්සම් කරේ කවුද අස්සම් කරේ? ඒගොල්ලෝ. ශරියා නීතිය මේ රටේ ගැසට් කරා. තමුන්නාසල දන්නවා 2013 දී. එතකොට ශරියා නීතිය ගැසට් කරනවායි කියන්නේ මුස්ලිම් තනිකර නීතිය. ඒ නිසා අපිට යුතුයකමක් තිබෙනවා. දැන් මේ වැනි වෙලාවක දැන් මේකේ බලන්න මේ ලංකාදීප පත්තරේ තියෙන අවුරුද්දෙන් පසු දේශපාලන පෙරලියක්. දේශපාලන පරිවර්තනයක් නෙවෙයි මේ පත්තරේම තියුණා 15 වෙනිදාට පස්සේ විශාල වෙනසක් ඇති වෙනවා කියලා.